බ්ලූබෙල් channel එකට ඔයාලා හැමෝම වෙනද වගේම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝ එක ගෙනාවේ ඇන්තූරියම් වගා කරන්න ආස ඔයාලා වෙනුවෙන්මයි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද මම මේ ඇන්තූරියම් වගාව ගැන ඔයාලා දැනගන්න ඕන කරුණුකාරණා කීපයක් ගැන කතා කරන්න හිතුවා. ඉතින් එහෙනම් ඔන්න මේ වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න ඕනේ. මම මුලින්ම කතා කරන්නේ සූර්යාලෝකය ගැන. ඇන්තූරියම් වලට හොද්දට ඉර එළිය ඕනේ. හැබැයි ඒක දෙන්න ඕන සීමාවක් තියෙනවා. 60ට 70ත් අතර ඒ තියෙන පරාසයේ හිරු එළිය තමයි ඇන්තූරියම් පැලවලට අපි දෙන්න ඕනේ. ඉතින් ඒ කියන්නේ දැන් කොහොමද අපි මේක මැනගන්නේ? ඒක අපි දන්නේ නැහැනේ. හරි. ඔයාලා ගෙදර තියෙනවා කියමුකෝ අඹ ගහක්. අන්න ඒ වගේ ගහක් යටින් ඔයාගේ ඇන්තූරියම් වගාව කරගෙන යනවා නම් අන්න ඔයාට සාර්ථක වගාවක් පවත්වාගෙන යන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වගේ ගස් නැති ඉරෙලිය ටිකක් වැඩි ඉඩමක් වගේ නම් ඔයාට තියෙන්නේ. ඔයාට පුළුවන් 60ට 70ත් අතර තියෙන ඇන්තූරියම් 7 දැල අරගෙන එන්න. ඊට පස්සේ ඔයාට පොඩි නෙට් ගෘහයක් හදලා ඒක ඇතුළේ ඔයාගේ ඇන්තූරියම් වගාව සාර්ථකව පවත්වාගෙන යන්න පුළුවන්. ඉතින් මේ හිරු එළිය කියන එක අඩුවම කරලා අපි ඇන්තූරියම් වලට ලබා දුන්නොත් එහෙම සිද්ධ වෙන දේ ඔයා දන්නවා. එතකොට දිලීර රෝග, දිලීර හානි ගොඩාක් වැඩි වෙනවා මේ පැලවලට. අන්න එතකොට තමයි ඇන්තූරියම් පැල ඉක්මනින්ම කුණු වෙන්න බලන්නේ. අන්න ඒ නිසා අමතක කරන්නේ නැතුව මම ඒ කියපු විදිහේ හිරු එළියක් ලබා දෙන්න පුළුවන් නම් ඔයාට හොඳ සාර්ථක වගාවක් පවත්වාගෙන යන්න පුළුවන්. ඊළඟ දේ තමයි ජලය කියන්නේ. ජලය කියන දේ ඇන්තූරියම් වලට වගේම අනිත් හැම පැලයකටම අත්‍යවශ්‍යයිනේ. ඔයා ඇන්තූරියම් වලට වතුර දාද්දී ඒක උදේ කාලේ පුළුවන් තරම් සිද්ධ කරන්න ඕනි. හවස් වෙලා නම් කොහොමටවත් ඇන්තූරියම් වලට වතුර දාන්න හිතන්නවත් එපා. අන්න එතකොට තමයි ඔයාගේ ඇන්තූරියම් පැල ටික ඉක්මනින්ම කුණු වෙලා දිලීර ආසාදන වලට ලක් වෙන්න බලන්නේ. ඇන්තූරියම් වලට එන ප්‍රධානතම හානිය තමයි මේ දිලීර කියන්නේ. ඉතින් අපි පුළුවන් තරම් බලන්න ඕනේ එකෙන් වළක්ව ගන්න මේ පැල ටික. අන්න ඒ නිසා ඔයා උදේ කාලේ පුළුවන් තරම් වතුර දාන්න ඇන්තූරියම් වගාවට. ඊට පස්සේ ඔයාට පුළුවන් වතුර දානකොට අර ඕනවට වැඩිය වතුර දාන්නත් එපා. ඒ කියන්නේ දැන් අපි හැමතිස්සෙම ඇන්තූරියම් පෝච්චියක් ඇතුලේ තියෙන පස් මාධ්‍ය තියෙනවානේ. අන්නේ මාධ්‍ය අත ගද්දී අපේ අතට යන්තමින් තෙතක් දැනෙනවා නම් අන්න ඒක තමයි හරිම ගාන. ඕනවට වැඩිය වේලෙන්න හොඳත් නැහැ. ඕනවට වැඩිය වතුර ගතිය තියෙන්න හොඳත් නැහැ. ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕනේ. ඔයාගේ දැන් ඇන්තූරියම් පැලේ තියෙද්දි පෝච්චියේ පස් මාධ්‍යයට විතරක් වතුර දාන්න එපා. උදේ කාලේ වතුර දාද්දි සම්පූර්ණ පැලේම තෙමිලා යන විදිහට. හරි ලස්සනට අර මලයි කොළ ටිකයි ඔක්කොම තෙමිලා යන විදිහට වතුර ටික දාන්න ඕනේ. අන්න එතකොට ඒ පැලේ හොඳ සාරවත්ව වැඩෙන්න ගන්නවා. ඒ වගේම තවත් දෙයක් කතා කරන්න ඕනේ. දැන් මේකේ අර දිලීර ආසාදන ওই වැහි කාලෙට එම් වැඩි වෙනවා. අන්න එතකොට ඔයා මොකද්ද කරන්නේ? වැහි කාලේ පටන් ගන්න කලින් දවස් තියෙනවනේ. ඔයාට පුළුවන් එතකොට කොන්ඩිස් දියරයක් කොන්ඩිස් චුට්ටක් වතුර ගොඩකට දාලා තනුක කරගෙන ඊට පස්සේ ඒක හිමීට ස්ප්‍රේ කරන්න කොළවලට, මල්වලට, පෝච්චියට මේ හැම දෙයකටම. ඉතින් අන්න ඒකිනුත් ඔයාට මේ දිලීර ආසාදන වලින් ඔයාගේ පැලේ වළක්ව ගන්න පුළුවන්. දැන් මෙතනදී කොන්ඩිස් කියන්නේ රසායනික දෙයක්. මම මේක දන්නවා. හැබැයි දැන් ඔතනදී අපිට කුරුඳු කුඩු ටිකක් වගේ දාලා ඒ වැඩේ කරන්න අමාරුයි. මොකද කුරුඳු කියන්නේ හොඳ හෝමෝනයක්. නමුත් දිලීර ආසාදන වලට කොන්ඩෙස් වල තරම් බලපෑමක් දෙන්න කුරුඳු සමත් වෙන්නේ නැහැ. දැන් අපි කතා කරමු මේකට අවශ්‍ය මාධ්‍ය මොනවද කියලා. හොඳයි. ප්‍රධාන වශයෙන්ම ඔයා හොයාගන්න ඕනේ වැලි සහ කොම්පෝස්ට් කියන දෙක. මේ තියෙන්නේ මම එහෙම මිශ්‍ර කරගත්තු මාධ්‍යයක්. ඉතින් බලන්නකෝ මේ හොඳට වැලි කොම්පෝස්ට් කියන දෙකම මිශ්‍ර කරලා හදාගෙන තියෙන්නේ. ඒක සුළු ප්‍රමාණයක්. ඊට පස්සේ මේ තියෙන්නේ මම පොල් මුඩු තියෙනවනේ. අන්න ඒව පොඩි පොඩි කෑලි වලට කතුරකින් කපාගෙන හදාගත්ත කොටස් ටිකක්. මේවා කඩේ වෙනම ගන්න තියෙන ඔයාට අර පොල් කැට කියලාත් කියනවා. ඒවට පොල් මුඩු කැට කියලා. ඒක ටිකක් මිල තියෙනවනේ. ඉතින් අපිට ගෙදරදිම කරගන්න පුළුවන් මේ වැඩේ. මේ බලන්නකෝ. හරිම ලේසියෙන් පොල් මුඩු ටිකක් පොඩියට කතුරෙන් කපාගත්තා. ඒ වගේම අනිත් ප්‍රධානම දේ තමයි බොරළු කියන්නේ. බොරළු කියන දේත් ඔයාට අත්‍යවශ්‍යයි ඇන්තූරියම් වගාවක් කරන කෙනෙක් නම්. ඔයාට කොම්පෝස්ට් ඇලි නැතත් කමක් නැහැ. මේ දෙක එකට මිශ්‍ර කරගෙන දාගන්න උනත් පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම දැන් ටික දවසකට කලින් හදාගත්තු පැලයක්. බලන්නකෝ මේ වෙද්දි හොඳට ඒක හැදිලා තියෙනවා. හොඳට මුල් ඇදලා ඔයාට මතක ඇති මම මේක වීඩියෝ එක දාලා තියෙනවා. මේක හිටවන මම ඒකත් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාන්න. මේ තියෙන්නේ මේ වෙද්දි ලස්සන මලකුත් හැදිලා තියෙනවා.
ඒත් එක්කම මේ බලන්නකෝ වල්පැල වර්ධනය වෙනවා. ඉතින් මේ ඇන්තූරියම් වල විතරක් නෙමෙයි හැම දෙයකම වල්පැල හැදෙනවා. ඔයාලට පුළුවන් ඒවා අයින් කරගන්න. වල්පැල කියන දේවල් තියාගන්න එපා. ඒවා මේ පොල් කැටත් එක්ක හොඳට ඇලෙනවා. ඒකයි ඉක්මනින් වර්ධනය වෙන්නේ. හොඳ සැලකිල්ලෙන් වල්පැලට ඔක්කොම අයින් කරගන්න ඕනේ. ඊළඟට වැදගත්ම දේ ඇන්තූරියම් වලට දාන පොහොර. මේ පොහොර දාද්දී ඔයාට දැන් කඩේ තියෙන ඔස්මකොට් තියෙනවා, නයිට්‍රජන් එක තියෙනවා, ෆොස්ෆරස් එක තියෙනවා. ඒවට අර යම්කිසි මිලක් යනවනේ ඔයාට. අන්නේ ඒක වළක්ව ගන්න ඔයාට පුළුවන් මේ වගේ ග්ලිරිසීඩියා, ඇල්බීසියා වැටහිරෝය ඕනම නමකින් හඳුන්වනවා මේක. අන්න ඒ වගේ කොළ මේ වගේ පවනේ වේලගෙන පොඩ්ඩක් අවුවට වැටෙන්න දෙන්න. එතකොට ඉක්මනින්ම වේලෙනවා. එහෙම කරගෙන ඔයාට ඒක කුඩු කරගෙන එකතු කරගන්න පුළුවන්. හොඳට නයිට්‍රජන් ප්‍රමාණයක් ලැබෙනවා වගේම පැලේ ප්‍රතිශක්තිකරණ ගුණයත් ඉක්මනින්ම වැඩි කරගන්න පුළුවන්. දැන් අපි ප්‍රධානතම කාරණා ටික කතා කරලා ඉවරයි. අපි කතා කරා මේවට පොහොර දාන්නේ මොනවද? පස්මාත්ති කොහොමද? ජලය එකතු කරද්දි මොනවද සැලකිලිමත් වෙන්න ඕන? ඒ වගේම තමයි හිරු එළිය. ඉතින් ඊට පස්සේ අමතරව ඔයාලට ඇන්තූරියම් වගා කරලා දෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේක. මේ බලන්නකෝ මේකේ මං දැන් මේ පැලයක් පුංචි එකක් ගලවගෙන ඉද්දි ඒකේ මුල් ටික ඔක්කොම ආවේ නැහැ. මේ විදිහට තමයි කැඩුණා. ඔයාගේ අතිනුත් මේ දේ සිද්ධ වෙනවා ඇති. අන්න එතකොට ඔයා මේ පැලේ විසික් කරලා දානවද? හැබැයි එහෙම කරන්න එපා. ඔයාට මේකත් අර මං කිව්ව පස් මාධ්‍යෙම හිටව ගන්න පුළුවන්. හැබැයි පුංචි දෙයක් ඊට කලින් කරන්න වෙනවා. ඔයාට මේක කුරුඳු කුඩු ටිකක තවරගෙන හිටෙවුවා නම් ගොඩාක් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. එහෙම නැත්නම් කොන්ඩිස් ගන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයා මේ විදිහේ තියෙන පැලයක් උනත් හිටවගෙන බලන්නකෝ. ඔයාගේ පැලේ හොඳට හැදෙනවා. අනිත් වැදගත් දේ තමයි මේ ඇන්තූරියම් වල මුලින්ම එන මල ඔයා ගොඩාක් දවසක් තියාගන්න එපා. ඒක කපලා අයින් කරන්න ඕනේ. දැන් අයින් කරන්න කියලා විසික් කරන්න එපා. ඔයාලට පුළුවන් ඒක පුංචි වීදුරුවකට වතුර ටිකක් දාලා ඒ මලත් එක්ක ලස්සන කොළ ටිකක් දාලා ගේ ඇතුළ ලස්සන කරගන්න. මේ පළවෙනි මල කපලා අයින් කරගත්තාම ඉතුරු මල් ටික හුදට වැඩෙනවා කියලා පුංචි මතයක් තියෙනවා. මම දන්නේ ඒක කොහොමද කියලා. හැබැයි ඔයාත් try කරලා බලන්න පුළුවන්. අනිත් කාරණාව තමයි පෝච්චි ගැන කතා කරන එක. සිමෙන්ති පෝච්චිත් හොඳයි ඇන්තූරියම් වලට. මැටි පෝච්චි ගන්න එපා. මොකද තෙතමනේ රඳා පවතින ගතිය වැඩි. ඔයාට මේ වැඩේට සුදුසුම පෝච්චි ජාතිය තමයි ප්ලාස්ටික් පෝච්චි. මේ බලන්නකෝ. මේ තියෙන පරණ වෙච්ච ප්ලාස්ටික් පෝච්චියක්. මේ ප්‍රමාණය වගේ පෝච්චියක් ගත්තාම හොඳටම ඇති. ඉතින් ඔන්න එහෙනම් මම මේ වීඩියෝ එක ඉවර කරන්න තමයි යන්නේ. ඔයා මේ වීඩියෝ එකෙන් මොන වගේ දේවල්ද දැනගත්තේ කියලා කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම තමයි ඔයාලට මේ වීඩියෝ එක වටිනවා නම් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඔයාට වටින ගොඩාක් වීඩියෝස් මගේ channel එකෙන් බලා ගන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.